හෙලෝ යාළුවනේ ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ අද තියෙනවා dell 3542 හරි 3543 හරි ලැප් එකක් මේක no power shop එකකින් එවලා තියෙන්නේ මේක අපි බලමු මේකේ කන්ඩිෂන් එක කොහොමද කියලා මුලින්ම කන්ඩිෂන් එක බලලා ඊට පස්සේ අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම DC jack එක ඉන්සර්ට් කරනවා මිලි ඇම්පියර් එකක් වගේ අරගෙන අතහැරියා. power button එක press කරාට මොකුත්ම වෙන්නේ නැහැ. ඒ කියන්නේ dead මේ lap එක. ඉතින් මේ lap එක ටක් ගාලා ගලව ගන්න ඕනේ. ඊට කලින් channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් එනවා. මම කලින් වීඩියෝ එකක් කරා return ආපු lap එකක වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එකේ කරනකොට lap එක on වුණා. ඉතින් lap එක on වුණාට පස්සේ මම කස්ටමර්ට කතා කරලා ඇහුවාම මේ එතකොට තමයි මම දන්නේ මේක මේ warranty ආපු lap එකක් කියලා. බලනකොට ඒ lap එකේ DC ඒ කියන්නේ power charger එක සවුත් වෙලා තිබ්බා. ඒ වගේ මේක කරන්ට් එකට ප්ලග් කරන මේ කේබල් එකත් උණු වෙලා තිබ්බා. ඉතින් කස්ටමර්ට මම කිව්වා ඒක රීප්ලේස් කරන්න කියලා. ඉතින් මම ඒක වීඩියෝ එක කරාට ඒක මම පබ්ලිෂ් ඒ කියන්නේ මම මේක හැදුවේ නෑ. ඉතින් ඒක තේරුමක් නැති නිසා තව වීඩියෝ එකක් කරලා තියෙනවා ගොඩක් කල් ඉඳන් ඒක මම පබ්ලිෂ් කරේ නෑ. ඒක චූටි මේකක් ඉඳන් පවර් බටන් රිපෙයාර් එකක්. ඇත්තට මේක මට හිතෙන්නේ නෑ ඒක තේරුමක් ඇති වෙයි කියලා. මේක ටක් ගාලා ගලව ගමු. එන තියෙන්නේ එච්චරයි. මට අමතක වුණොත් හැර එන මෙතන එකක් තියෙනවා. DVD right එකේ ඇනේ හොඳ කැමරා එකක් නැහැ නැත්තම් මම ඔයගොල්ලන්ට මේක හොඳට වීඩියෝස් ටික කරනවා. පුළුවන් විදියට වීඩියෝ ටික කරගෙන යන්න. මේකේ පවර් බටන් එක අපිට ඕන වෙන්නේ නැහැ. මොකද මේ jack එක ඒ කියන්නේ CMOS බැටරි එක ගැලෙවුවට පස්සේ මේ ලැප් එක ඔටෝම පවර් ඔන් වෙන්න ඕනේ. එතකොට අපිට මම CMOS බැටරි එකත් රිමූව් කරගන්නවා. ඒක රිමූව් කරගත්තට පස්සේ ඔටෝම ලැප් එක පවර් ඔන් වෙන්න ඕනේ. කලින් ගලවලා තියෙනවා කියලා හොඳට පේනවා. ස්පීකර් එක ඩිස්කනෙක්ට් කරගන්නවා. හරි අපි බෝඩ් එක එළියට ගත්තා. DC සප්ලයි එක දෙමු අපි බලන්න මොකද වෙන්නේ කියලා.
nothing මොකුත් නැහැ. අපි බලමු measurements ටිකක් අරන් බලමු අපි දැන් මොකද වෙන්නේ කියලා. 19 volt අපි බලමු line එක කොහොමද කියලා තත්ත්වය. 19.99 කියන්නේ අපේ 19 line එක හරි. 3 volt 5 volt section එක බලමු. මේ coil එක තමයි 3 volt හැදෙනවා 5 volt හැදෙනවා. ඔන්න දරුණු වැඩේ. 3 volt 5 volt උත් හැදෙනවා නම් අපි බලමු මයික්‍රොස්කෝප් එකට. මෙතන IO control එක හදලා තියෙනවා 3 volt 5 volt enable වෙන්නේ නැති නිසා. LDO mo මෙතන 2.5 වෙනවා. මෙතන Q24.2 sorry ඔයගොල්ලෝ පේනුන්නේ නැහනේ. මම ස්කීමැටික් එක දිග කරගන්නම්. Q24.2 Q24.2 gate එක .5 තියෙන්නේ. Q24.2 drain එක 2.8 තියෙන්නේ. gate එක 2.5 තියෙන්නේ. ඒ කියන්නේ මේක P channel MOSFET එක. එතකොට P channel MOSFET එකේ මෙතන negative voltage එකක් එන්න ඕනේ මෙතෙන්ට. මේ gate එක ළඟට 0 volts එන්න ඕනේ. 0 volts ආපුවම තමයි මේ 3 volt 3 AUX S5 line එක 3 මෙතෙන්ට connect වෙන්නේ. මෙතන 0 වුණොත් තමයි මෙතෙන්ට connect වෙන්නේ. එතකොට මෙතන gate එක 0 කියන්නේ මෙතන gate එකත් 0. මෙතන gate එක 0 වුණොත් මේ 3 volt 3 AUX KBC කියන line එක, ඒ කියන්නේ S5 line එක enable වෙනවා. එතකොට මේකේ Q24.3 drain එක. drain එකත් එන්නේ 2.5. මෙතෙන්ට 2.5 වෙන්න බෑ. මෙතෙන්ට එන්න ඕනේ 5 volts. මේක source එක ground. gate එක 2.5. මෙතන මොකක් හරි ගැටලුවක් තියෙනවා. A13 මෙයා P channel MOSFET දෙකක්ම තමයි මෙතන තියෙන්නේ. මෙතෙන්ට එනවා 2N7002 MOSFET එකක්. අපි මේක ගලවගෙන බලමු. මේ ප්‍රශ්නේ මෙතන මේ ප්‍රශ්නේ අපි හදාගෙන ඉන්න ඕනේ මොනවා කරන්නත්. මේක කලින් හදලා මට සීද. ඔන්න බලන්න යාළුවෝ වෙලා තියෙන දේ. මම මේ MOSFET එක මෙහෙම තියෙන එක මෙහෙම ගැලෙවුවා. මෙතන එක්කෙනෙක් මේක ජම්ප් කරලා. හරිද? ඒ කියන්නේ මෙයා මේ gate to
ඩ්‍රේන් ජම්ප් කරලා තියෙන්නේ. ඉතින් ගේට් ටු ඩ්‍රේන් ජම්ප් කරන්න බෑ. Q24.3 ගේට් ටු ඩ්‍රේන් ජම්ප් කරන්න බෑ. මේ ජම්පර් එක රිමූව් කරගන්න ඕනේ. මෙයා මොකද්ද දන්නේ මෙතන කරලා තියෙන්නේ කලින් හදුවෙන සමහර විට යාට මම දන්නේ මොන හේතුවක්ද කියලා අපි බලමු ඉතින් නේද? විසි 4.3 ගේට් ටු ඩ්‍රේන්. ඒ ගේට් ටු ඩ්‍රේන් යා ජම්ප් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ගේට් එකෙන් ඩ්‍රේන් එකට මෙතනින් මෙතෙන්ට. ඒක සම්පූර්ණ වැරදි වැඩක්. කරන්නම් බෑ ඒ දෙක. පව දෙනවා. බලමු කන්ඩිෂන් එක 2.5 වෙන්න බෑ. ඒ මෙතන 2.5 වෙන්න බෑ. ඒ කියන්නේ මෙතන දැන් මෙතන ඒත් වෝල්ටේජ් එක එනවා. අපි මේක මොස්ෆෙට් එකක් ගාලා බලමු. දැන් මම ආයෙ පවර් සප්ලයි එක පවර් ඔන් කරා. දැන් බලන්න දැන් ඩ්‍රේන් එක ගේට් එක 0. Q24.2 24.2 කියන්නේ Q24 දැන් ගලෝපේ 24.2 24.2 කියන්නේ මේ MOSFET එක. අර මේකේ ගේට් එක 0 වෙන්න ඕනේ. 0 එක හරි. හරි 0 එක හරි. මේ MOSFET දෙකම අපි රීප්ලේස් කරමු. 2N702 MOSFET එකක් ඕනේ. මෙතනට එන P channel MOSFET එකක් යන. දැන් මෙතන 2N702 MOSFET එක මම මේකෙන් ගලවගන්න. මේක untouched වගේ. ඕකේ 72. මෙතන චුට්ටක් අපි සෝල්ඩර් කරන තැන චූට්ටක් හදාගමු ෆ්ලක්ස් දාලා. නැත්තම් password පස්සේ හදාගමු නේ. password පස්සේම හදාගන්න. මම පස්සේ මෙතෙන්ට ඊයන් තියාගන්නවා. ඊට පස්සේ අපිට මෙතෙන්ට අවශ්‍ය P channel MOSFET එක කියන්නේ Q24.2. ඒ කියන්නේ මේක 24.2 මෙතෙන්ට P channel MOSFET එකක් හොයාගන්න ඕනේ. මම ටග් ගාලා ඒකත් හොයාගන්න. මේ බෝඩ් එකේ තව තැනක තියෙනවා Q3004 මේ තියෙන Q3004 එක P channel MOSFET එක. මේකෙන් තමයි Wi-Fi line එකට දෙන්නේ. sorry LAN hari දැන් බලමු මොන කළා අන්න බෝඩ් එක ඔන්න එනවා ඉතින් මෙතන ඇත්තටම පොඩ්ඩක් කලින් හදපු කෙනාට ඉතින් මොකක් හරි පොඩි ප්‍රශ්නයක් යන්නේ නැති. ෆෑන් එක චුට්ටක් හයියෙන් කරගෙනවා. මම ස්පීකර් එක කනෙක්ට් කරගන්නවා මේකේ බීප් එක අහගන්න.
8 beep. Oh 8 beep කියන්නේ යාළුවනේ ඩිස්ප්ලේ එක. හොඳේ. ඩිස්ප්ලේ එක මම කනෙක්ට් කරගන්නවා. කනෙක්ට් කරගෙන බලමු. කන්ඩිෂන් එක මොනවා වේද කියලා. හරි. ලැප් එක ඔන් වෙනවා. බලමු ඩිස්ප්ලේ. අපේ ඩිස්ප්ලේ එනවා. 5 beep කියන්නේ CMOS බැටරි එක. අපි එයාගේම CMOS බැටරි එක දාගෙන බලමු. ඔෆ් කරා. ආයි ඔන් කරනවා. මම හදපු ලයින් එකේ තමයි S5 enable වෙන්නේ. එයා එතන කරලා තිබ්බ විදිහට හොරට S5 enable වෙන්නේ. මේක ට්‍රිගර් කරගම් බෝඩ් එක. බෝඩ් එක ඔන් වෙනවා. අපේ බෝඩ් එක ඔන් වෙනවා. ඔන්නම් මේක මගේ hard disk එකක් ගහලා අපි මේක boot කරගෙන බලමු. මේකේ ෆෑන් එක හයියෙන් කරගෙනවා. ෆෑන් එක හයියෙන් කරගෙන හේතුව මේකේ මෙයා BIOS එක ගහලා තියෙනවා. මේක අර හරි BIOS එක වැදිලා නැහැ කියන්නේ මේකට අවශ්‍ය BIOS එකක් තියෙනවා. ඒ BIOS එක මම ගා තියෙනවා. බලමු අපි OS එක රන් වෙනවද කියලා. අපේ OS එක රන් වෙනවා. ෆෑන් එක හැබැයි හයියෙන් කරගෙනවා. අහන්න සද්දේ. ඔයගොල්ලෝට ඇහෙනවද දන්නේ නැහැ. ෆෑන් එක හයියෙන් කරගෙනවා. ඉතින් මේක මම BIOS එක ප්‍රෝග්‍රෑම් කරගන්නවා. ප්‍රෝග්‍රෑම් කරගෙන ඔයගොල්ලෝ දන්නවා BIOS එක ප්‍රෝග්‍රෑම් කරන එක නම් දන්නවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ මොන හරි ඔයගොල්ලෝ ඉගෙන ගන්න නැති කියලා. අද වීඩියෝ එක දාන්න ලයික් එකක් දාන්න. අනිවාර්යෙන් බෙල් එකනේ ක්ලික් කරන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපුවා එතකොට ඔයගොල්ලෝ නොටිෆිකේෂන් එකක් එහෙම එනවා. ඔයගොල්ලෝට ප්‍රශ්න තියෙනවා නම් Facebook page එකට මැසේජ් කරන්න. WhatsApp එකට මැසේජ් කරත් කමක් නැහැ. WhatsApp එක පොඩ්ඩක් ඒ SIM එක මගේ අතින් ඩීඇක්ටිවේට් වෙලා තියෙන්නේ. ඒ SIM එක එතකොට අප්සෙට් සමහර Facebook page එකට පුළුවන් තරම් මැසේජ් කරන්න. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් එහෙනම් අදට වීඩියෝ එක නවතින ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු. බයි.